ආරාධනා කරනවා වේදිකාවට. ශ්‍රී ලංකාවේ 5G සංවර්ධන ගමනේ ප්‍රමුඛ භූමිකාවක් ඉටු කරන ඩයලොග් ආසියාටා PLC ආයතනය වෙතයි අපි මේ 5G සංකේත ප්‍රදානය සිදු කරන්නේ ගිගාහර්ට්ස් 27 කාණ්ඩය යටතේ. මේ පිළිගැනීම සඳහා ගෞරවයෙන් ආරාධනා කරනවා ඩයලොග් ආසියාටා PLC ආයතනයේ අධ්‍යක්ෂ සමූහ ප්‍රධාන විධායක නිලධාරී සුපුන් වීරසිංහ මැතිතුමන්ට, ඒ වගේම සමූහ ප්‍රධාන මෙහෙයුම් නිලධාරී ලිම් ලී සෑන් මැතිණියට, සමූහ ප්‍රධාන තාක්ෂණ නිලධාරී රංග කාරියවසම මැතිතුමන්ට, ඒ වගේම සමූහ ප්‍රධාන ආයතනික නිලධාරී අසංග ප්‍රියදර්ශන මැතිතුමාටත් ගෞරවයෙන් වේදිකාවට ආරාධනා කරනවා. මේ ශ්‍රී ලංකාවේ රටේ ඩිජිටල් ආර්ථිකයේ සුවිශේෂී අවස්ථාවක් ලෙස අපිට සනිටුහන් කළ හැකි ඡායාරූප කීපයක් ලබා ගැනීම අපි සිදු කරනවා. එය අපිට පුළුවන් වේවි මාධ්‍ය හරහා දැනුවත් කරන්න රටටම මේ කටයුත්ත පිළිබඳව, ඉදිරි තාක්ෂණික මෙහෙවර පිළිබඳව. ඒ වගේම මා මේ අවස්ථාවේදී ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා ඩයලොග් ආසියාටා PLC හි අධ්‍යක්ෂ සමූහ ප්‍රධාන විධායක සුපුන් වීරසිංහ මැතිතුමන්ට එතුමන් විසින් මේ කටයුත්තට අදාළ වූ බැංකු චෙක් පත සහ බැංකු ඇපකරය නිල වශයෙන් ශ්‍රී ලංකා විදුලි සංදේශ නියාමන කොමිෂන් සභාව වෙත භාර දෙන ලෙසත් මා ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා. එයත් සුවිශේෂ අවස්ථාවක් මේ අදාළ නිල චෙක් පත ඒ අවස්ථාවෙම ලබා දීම සිදු කරනවා.